ඔන්න ඕක තමයි ඔයාලා අද ඉගෙන ගන්න යන්නේ. ඉතින් මා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ YouTube channel එක. ඉස්සරහට ටියුටෝරියල්ස් ගොඩක් එනවා. ඔයාලට ගෙදර ඉඳන් ප්‍රැක්ටිස් කරන්න ආස හැමෝටම ටියුටෝරියල්ස් ගොඩක් ඉස්සරහට එනවා. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට. ස්ටෙප් 1 ඔයාලට හුරු අත බිමට. හරිද? දනිසක් තියන්න. ස්ටෙප් 2 විදියට මේ කකුල මෙහෙට ගෙනාවා. පස්සේ අනිත් කකුල ගෙනල්ලා උඩින් තියන්න. රයිට්? ආවා. තිබ්බා මෙතනින් ජම්ප් කරන්න හිමින්. ජම්ප් තිබ්බා. හොඳයි. ස්ටෙප් 2. ස්ටෙප් 3 මේ කකුල එළියට මෙතනින් ඇතුළට දාන්න කකුල. දාලා අත හරවගත්තා මෙතන. මෙතනට. ඊට පස්සේ මේ අත උඩට ඇඟ තියන්න. පස්සේ ඔළුව බිමට. පස්සේ මේ කකුල ඉස්සරහට. හරිද? ඊට පස්සේ මෙතන ඉඳන් කකුල් දෙක හිමීට උස්සලා මේක ඉස්සරහට ඔන්න ඔසන්න. හරිද? පුම්. ආපහු බලමු. අත බිමට දනිසත් එක්ක මේ කකුලෙන් ජම්ප් එළියට ඇතුලෙන් මෙතනින් ඒ තීට ගියා ඇඟ තිබ්බා බූම්. ඊට පස්සේ මෙතනින් උඩට ක්‍රොස්. රයිට්. ස්පීඩ් කරලා බලමු. බූම් පා ටා. ඕක තමයි ඉතින් ඔයාලා අද ඉගෙන ගත්තා කියලා මං හිතනවා. ඔයාලා අලුතෙන් දෙයක්. එක දිගට අලුතෙන් වීඩියෝස් ගොඩක් ටියුටෝරියල්ස් ගොඩක් මගේ YouTube එකේ අප්ලෝඩ් වෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බ්‍රේකින් වලට ආදරය කරන කට්ටිය ගෙදර ඉඳන් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. ආදරේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.